තාක්ෂණය පිළිබඳ සොර සිළු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ඔයාලා මේ එකතු වෙලා ටෙක්නිකල් ඩෑන් YouTube channel එක සමග අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කතා කරන්නේ තමන්ගේ මේ කියලා YouTube channel එකක් ඔයාලා ඕපන් කරලා ටික දිනක් ගියාට පස්සේ ඔයාලා YouTube එකේ ගිහලා සර්ච් කරාට පස්සේ ඔයාලගේ channel එක පෙන්වන්නේ නැත්නම් ඒකට හොඳම පිළියමක් තමයි මේ වීඩියෝ එක පුරාටම කතා කරන්නේ. එක දිගටම මා සමග රැඳෙන්න කියලා ආරාධනා කරනවා. ඔයාලා දැනටමත් මගේ channel එකට අලුත් සමාජිකනම් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එකට like කරන්න, වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. අපි මොනවද කරන්න ඕන කියලා මේ tricks කිහිපය තමන්ගේ channel එක YouTube එකේ searching එකේ ඉදිරියට ගන්න නම් මොනවද කරන්න ඕන දේ කියලා තමයි මේ වීඩියෝ පුරාට කතා කරන්නේ. එක දිගට මා සමග රැඳෙන්න කියලා ආරාධනා කරනවා. අපි වීඩියෝ එකට ගිහිල්ලා වැඩිදුර විස්තර කතා කරමු. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා channel එකේ නමක් දාන්න යනවනම් පළවෙනි මතක තියාගන්න යුනික් නමක් දාන්න. ඒ වගේම ඔයා channel එකේ නම දාන්න ඉස්සෙල්ලා YouTube එකට ගිහිල්ලා search කරලා බලන්න මේ නමින් තවත් කොයිතරම් channels තියෙනවද, ඒ වගේම subscribersලා කොයිතරම් ඉන්නවද කියලා. ඒ වගේම ඔයාලා දාන්න තියෙන නම YouTube එකේ search කරද්දී 2,50,000 වගේ subscriber ඉන්නවනේ කවදාවත් ඔයාලා ඒ නම දාන්න යන්න එපා. නම වෙනස් කරන්න අනිවාර්යෙන්ම මතක තියාගන්න යුනික් නමක් දාන්න. ඒක නිසා ඒ දේ හොඳටම මතක තියාගන්න. ඔයාලගේ channel එක search එකට ගේන්න හොඳම එක පියවරක් තමයි මම මේ කතා කරේ. ඊළඟට කරන්න ඕනේ එක දෙයක් තමයි Chrome browser එක මේ විදිහට open කරගෙන ඔයාලා search කරන්න studioyoutube.com කියලා. මේ විදිහට search කරාට පස්සේ studioyoutube.com කියලා type කරාට පස්සේ ඔයාට ඔයාලගේ channel එකේ මෙන්න මේ වගේ interface එකක් පෙන්වනවා. ගොඩක් වෙලාවට. එතනින් මෙන්න මේ වගේ ඔයාලගේ channel එකද කියලා හරියටම බලාගෙන මෙන්න මේ interface එක ඔයාලගේ තියෙනවද කියලා බලන්න. එතකොට ගොඩක් වෙලාවට මෙතනින් පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට පේනවා ඇති මේ settings කියලා option එකක් තියෙනවා. මේ interface එක ගන්න ඔයාලා අනිවාර්යෙන්ම අමතක කරන්න එපා. යන්න ඕන ඔයාලා youtubestudio.com කියලා. මේ set වම් අත පැත්තේ පහළ තියෙන setting කියලා icon එක click කරාට පස්සේ ඔයාලට පේනවා ඇති channel කියලා option එකක් තියෙනවා. මේක click කරන්න එකපාරට. මෙතෙන්දී ඔයාලට පේනවා channel keywords කියලා මෙන්න මේ වගේ පෙන්වනවා. මෙතනින් ඔයාලට කරන්න තියෙන්නේ ගොඩක් වෙලාවට ඔයාලා දාන්න යුනික් නම type කරන්න. simple වලින් capital වලින් ඒ වගේම හිස් ඉඩ තියලා ඒ විදිහට ඔයාලට හිතෙන විදිහට ඔයාලගේ නම search කරන්නේ කොහොමද කට්ටිය කියලා. ඒ වගේ keywords 10ක් 15ක් ලියන්න අනිවාර්යයෙන්ම මතක කර. මම මෙන්න මේ වගේ ඔයාලට මෙන්න මේ විදිහට මගේ නම දාන්න මේකට keywords එකට මෙන්න මේ විදිහට ඔයාලට මෙන්න මේ වගේ tags keywords ඔයාලට මේ වගේ 10ක් 15ක් දාන්න අමතක කරන්න එපා. පළවෙනිම ඔයාලා කරා ඔයාලගේ channel එකට unique name එකක් දාන්න. දෙවනුව ඊළඟට කරා ඔයාලගේ channel settings වලට ගිහිල්ලා channel settings වල මේ දාපු නම කීප වරක්ම keywords ටික හදාගත්ත. එහෙමත් දාලා ඔයාලගේ channel එක search වෙන්නේ නැත්තම් මේ අවසාන ක්‍රමය වීඩියෝ 5ක් 6ක් අනිවාර්යයෙන්ම download කරන්න. download කරද්දී ඔයාලා download කරලා අවසානයේ කරන්න තියෙන එකම එක දෙයයි මේ විදියට වීඩියෝස් ඔයාලා open කරලා වීඩියෝස් වලට title එක අවසානයේට කරන්න තියෙන වලට ඔයාලගේ channel එකේ නම සඳහන් කරන එක. ඔයාලට පෙන්වන්නම් screen recording එක මෙන්න මේ විදිහට slash කියලා දාලා ඔයාලගේ channel එකේ නම අනිවාර්යෙන්ම මේ අවසානයේදී දාන්න. එතෙන්දී අනිවාර්යෙන්ම 100% හරියන්න පුළුවන්. ඒක නිසා මේ මතක තියාගන්න. මේ ටික හරියට කරොත් ඔයාලගේ channel එක ඉදිරියට ගන්න පුළුවන් searching list එකේ
මම හිතන්නේ අලුත් දැනුමක් ලැබෙන්නේ නැති කියලා මේ වීඩියෝ එක පුරාටම. අපි අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. හැමෝටම තෙරුවන් සරණයි.